සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම SL Fusion එකකින් ගෙන අලුත් මලු video series එකකට මම ආද වලට කියලා දැන් ගන්නේ JPG image එක කොහොමද PNG image එක විදිහට convert කරගන්නේ කියලා. right මම මේකට භාවිත කරන Photoshop software එක. ඔයාලත් Photoshop software එක download කරලා ඉතින් මම හිතනවා. right මම මුලින්ම යනවා මගේ software එකට Photoshop එකට. මම ගිහලා මේක open කරගන්නවා. right ඊට පස්සේ මම යනවා මෙන්න මේකේ ෆයිල් කියන එකට ෆයිල් ඕපන් කියලා මම මෙන්න මේ JPG image එක තමයි කන්වර්ට් කරගන්න හිතාන ඉන්නේ මෙන්න මේ ක්ලික් කරනවා right ඊට පස්සේ අපිට මේ ඉන්ටර්ෆේස් එක දිස්සනවා මම මේකේ මුලින්ම මෙන්න මෙතන යනවා. මෙතන බෑග්ග්‍රවුන්ඩ් කියලා දෙන්නේ. කියන්නේ මේ ඉමේජ් එක අපිට මේ විදිහට තියාන PNG එක ක්‍රියේට් කරන්න බෑ. ඒ හින්දා මේක ලේයර් එක අපි 0 කරගමු. හරි මම ඒකට මේක උඩ ඩබල් ක්ලික් කරනවා. ලේයර් 0. right මම මේක ඕකේ කරනවා. දැන් බෑග්ග්‍රවුන්ඩ් එක තිබ්බ එක ලේයර් 0 වෙනවා. right මම ඊට පස්සේ මෙතනින් ගිහලා මෙන්න මේ මැජික් ටූල් එක සිලෙක්ට් කරගෙන මම මේක සිලෙක්ට් කරගන්නවා right මේක සිලෙක්ට් වුණා ඊට පස්සේ මම කරන්නේ කීබෝඩ් එකේ delete button එක press කරනවා right ඊට පස්සේ මම මෙන්න මේ ටික සිලෙක්ට් කරගන්නවා delete press කරනවා right ඊට පස්සේ මේක සිලෙක්ට් කරනවා delete press කරනවා right ඊට පස්සේ අපි දැන් මේක මේ විදිහට කරගත්තට අපි මේක PNG ෆයිල් එකකට සේව් කරනවා මම ඒකට ෆයිල් ගිහිල්ලා save as ගිහිල්ලා computer මේක desktop එකේ image කියන මෙතෙන් අපි select කරන PNG ෆයිල් path එක PNG කියලා save කරනවා right මේ තියෙන මගේ JPG එක මේ තියෙන මගේ PNG එක right මේ විදිහට තමයි මේක කන්වර්ට් කරගන්නේ right ඒක හදින් මම ගෙනාවේ මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා right SL Unit අපේ channel එක subscribe කරන්න like කරන්න comment කරන්න share කරන්න අපේ වීඩියෝ තවත් කෙනෙකුට වැදගත් වෙයි අපිත් ඒක රැඳිලා ඉන්න thank you